දැන් ගර්ල්ස් ඉතින් මොකද වෙන්නේ මගේ උන්ට? ඉතින් ඔන්න මං අදත් වීඩියෝ එකක් අරගෙන ආවා. ඉතින් ඔයගොල්ලෝ දන්නේ ඉතින් අපිට ඇවිල්ලා තියෙනවා අලුතෙන්ම කියන්නේ ඩිස්කවුන්ට් ඉවෙන්ට් එක. ඔයගොල්ලෝ දකින්න ඇති ඔයගොල්ලෝ මට කලින් ගේම් එකට ආවා නම් ඉතින් ඔන්න අපි දැන් ඩිස්කවුන්ට් ඉවෙන්ට් එකේ ඉතින් ස්පින් කරලා බලන්න එකේ කොයි වගේ අඩුවටද මට ගන්න පුළුවන් වෙන්නේ කියලා බලමු ඉතින් අපි. ඉතින් මගේ චැනල් එක තාම සබ්ස්ක්‍රයිබ් කරලා තියෙන සබ්ස්ක්‍රයිබ් කරලා බෙල් අයිකන් එක ඔන් කරලා පොඩි සපෝට් එකක් දෙන්න ඉතින් අපිට. කොහොමද සබ්ලා 200 ගන්න මට උදව්වක් කරන්න කියලා මං අනිවාර්යයෙන්ම කියනවා ඉතින්. එහෙනම් ඉතින් වැඩි කතා ඕනේ නෑ. අපි යන් ඩිස්කවුන්ට් ඉවෙන්ට් එකට මේ එතන තියෙන්නේ දැන් ඩිස්කවුන්ට් ඉවෙන්ට් එක ඉතින්. ඒක කරන් තියෙන්නේ මේ මෙතන ආවට පස්සේ කොහොමද බලන්න පුළුවන් මේ විදිහට තියෙනවා හරිද? ඉතින් මේ බණ්ඩාර ලෙස මේ ඉමෝට් එක තියෙනවා. මම කලින් වීඩියෝ දාද්දි මේ ඉමෝට් එකේම එනවා කියලා. ඉතින් ඒ ගොඩක් ඩිස්කවුන්ට් ඉවෙන්ට් එක හරිද? ඉතින් මේකේ තියෙන මේ යට පේන්නේ මේ මෙතන ටිකක් තියෙනවා මේ තියෙන එන්නේ ඒකට මේ උඩ තියෙන බණ්ඩල තියෙන්නේ මේ බණ්ඩල කැමති තියෙන්නේ මේ මෙන්න මෙතන මේ තියෙනකොට මේ මේ ඔබන්නේ එන්නේ ඒක එබුවට පස්සේ එන්නේ ඒක එතන දැල්ල වැටෙනවා. හරිද? ඒක 150ක ඩිස්කවුන්ට් එක කරලා දෙනවා මට. මට 749 ට බණ්ඩල ගන්න පුළුවන්. මේ ඉමෝට් එකක් දානවා. ඉමෝට් එක බණ්ඩල දෙකම 879. ඒ ඉතින් ඔයාලට කැමති දේ ගන්න පුළුවන් අඩු ගානේ මේ ඔයාලට ගන්න පුළුවන් ඔයාලට ජෙම්. ඒ ගන්න. ඒක සෙට් නෑ. ගොඩක් කියලා තියෙනවා මේ බණ්ඩල ලස්සන ලස්සන බණ්ඩල සෙට් එකකුත් තියෙනවා බලවා මේ. ඉතින් මම මෙන්න මේ බණ්ඩල් එක ගන්නවා. බලන්න බණ්ඩල් ඩවුන්ලෝඩ් කරලා. මේක පරණ බණ්ඩල් එක මට මතක විදියට නම් පරණ එකක්ද කොහෙද මට හරියටම මතක නෑ. ඔව් මේ පරණ බණ්ඩල් එක මේක. මේකත් වාසියක් මේකත් ඉතින් මේක සෙට් කරමු මෙතන. මට මේ ඔක්කොම ජෙම් 1109ට මේ මේ මේන් කැරක්ටර් බණ්ඩල් එකයි මේ ඉමෝට් එකයි මේ සුපිරි වාසිය කොනේ ගැරින මේ පාර දීලා තියෙන සුපිරි වාසිය තමයි මේකේ තියෙන දවස් 8යි තියෙන්නේ තව. ගනිල්ල කියලා තමයි කියන්න තියෙන්නේ අනිවාර්යයෙන්ම ගනිල්ල මේක නම් සුපිරියක් ඈ ඒ කියන්න ඕන බොරු නෙවෙයි සිරාට මෙන්න සුපිරිම බණ්ඩල් එක ඇවිල්ලා තියෙන ඉතින්. වාසිය තමයි මේ පාර ගැරින දීලා තියෙන්නේ අපිට ඉතින් ඔන්න අපි දැන් ගමු ඉතින් ඒ බණ්ඩල් ටික. ඒක නෙවෙයි වැරදියක් එමුනේ. හරි ඉතින් ඔන්න ඔය විදියට මට මෙන්න මේ බණ්ඩල් එක ආවා ඉතින්. ඊට පස්සේ මේ ඉතින් මේන් කැරක්ටර් බණ්ඩල් එක ආවා. නෑ ඉමෝට් එක නෑ ඉමෝට් එක. ඈ මේ ඉතින් ඉමෝට් එක අර අය බණ්ඩල් එක මෙන්න ඉතින් ඉමෝට් එකත් ආවා ඉතින් දැන් හරි. ටික ඕපන් කරගත්තා අපි. දාගත්තා. දැන් අපි ගිහින් බලමු අපිට දැන් ආව බණ්ඩ මෙන්න මේ බණ්ඩලේ තමයි ඇවිල්ලා තියෙන්නේ. මේක සුපිරි බණ්ඩල ලස්සනයි සුපිරි ඩිසයින් කරලා තියෙනවා. දැන් අපි ගිහින් බලමු අපිට ආපු අනිත් බණ්ඩලය. මේ ඉතින් අනිත් බණ්ඩලේ ඒක සුපිරියක් ඈ. පට්ට ගැරින්න නම් මේ පාර සුපිරියක් දීලා තියෙනවා නම් නෑ නිකන් ඉතින් හැඳි ගෑවිලා හේදිලා යනවා දීලා තියෙනවා මේ පාර සුපිරි බණ්ඩල් සෙට් එකකුත් සුපිරි බං ඈ. මේ ඉවෙන්ට් එක සුපිරි අනිවාර්යයෙන්ම ගනිලා කියලා කියන්න ඕන හරිද ඈ? අනිවාර්යයෙන්ම උඹලා ගනිලා මේ බණ්ඩල් එක. සුපිරිම බණ්ඩල් එක මම මේ දේ බලා ගන්න පුළුවන් එක ඉතින්. මේක නම ගැලපෙන්නේ නෑ නේ බං. අවුලකුත් නෑ බං ඒක අමුතු ලස්සනක් තියෙනවා. කො බං අලුතෙන් ආපු ෂර්ට් එක. මේ ඉතින් මේ පරණ බණ්ඩල් එක පරණ දේ බණ්ඩල් එක සුපිරි එක නම්. ඉමෝට් එක බලමු අපි. රිමෝට් එක තියෙනවා. ඉමෝට් එක සුපිරි ලයින් කරලා ඩිසයින් කරලා තියෙන සුපිරි ඉමෝට් එකක් ඉතින්. ඉතින් ඒ දේ බං ඒකේ ඉතින් තියෙන්නේ. ඉතින් ගන්න උන් ගන්නලා කියලා තමයි කියන් තියෙන්නේ. සුපිරිම ඉවෙන්ට් එක මේක නම් තව දවස් 8යි තියෙන්නේ ඉතින්. එහෙනම් ඉතින් මේක මගේ වීඩියෝ එක අද වීඩියෝ එක හොඳයි නම් අනිවාර්යයෙන්ම ලයික් එකක් දාන්න. ඉතින් මං අර හදිස්සියේ එකපාරට මේ වීඩියෝ එක දැම්මේ. ඉතින් එහෙනම් ඉතින් අදට ගිහින් එන්නම් මගේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා දෙන්න, සබ්ස්ක්‍රයිබ් කරලා බෙල් අයිකන් එක ඔන් කරලා තියන්න කියලා මං අනිවාර්යයෙන්ම කියන ගිහින් එන්නම් අදට මගේ උන් ටික..